සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාලෝ සියලු දෙනාම ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔයාලට අද කියන ඔයාලට ගොඩක්ම වැදගත් වීඩියෝ එකක්. මොකද ඔයාගේ WhatsApp account එක සමහරලාට ඔයා දන්නේ නැතුව වෙන කෙනෙක් ලබාගෙන තියෙන්න පුළුවන්. නැත්නම් වෙන device එකකට connect කරලා තියගන්න පුළුවන්. එතකොට ඔයා සමහරවිට දන්නෙත් නැති වෙන්න පුළුවන්. නැත්නම් ඔයාගේ WhatsApp account එක ඔයාගේ phone එකේ verification code එක අරගෙන සමහරට WhatsApp account එක හදාගෙන තියෙන්න පුළුවන්. නැත්නම් ඔයාගේ ෆෝන් එක යම්කිසි විදියට හැක් කරලා හරි නැත්නම් යම්කිසි දෙයකින් ඔයාගේ ෆෝන් එක ලබාගෙන හරි ඔයාගේ WhatsApp account එක වෙන කෙනෙක් හදාගෙන තියෙන්න පුළුවන්. ඔයාට ලේසියෙන් පහසුවෙන් වෙන device එකකට ඔයාගේ ෆෝන් එක link වෙලා තියෙනවා. නැත්නම් වෙන device එකකට ඔයාගේ ෆෝන් එක WhatsApp එක හදාගෙන තියෙනවා නම් ඒක මම දැන් කියන ක්‍රමය හරහා ලේසියෙන් පහසුවෙන් ඉවත් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකේ WhatsApp account එක ඔය නොදැනුවත් හරි දැනුවත් හරි වෙනත් ඩිවයිසස් එකට වෙනස් ෆෝන් එකට වෙනත් ඕනම ඩිවයිස් කනෙක්ට් වෙලා තියෙනවා නම් ඒක ලේසියෙන් පහසුවෙන් මම දැන් කියලා දෙන ක්‍රමය හරහා ඉවත් කරගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් අපි ගිහලා බලමු කොහොමද මේක කරගන්නේ කියලා. ඔයාලා ගොඩක් වැදගත් වෙයි. මොකද ඔයාගේ යම් කිසි කෙනෙක් ඔයාගේ WhatsApp account එක වෙනත් ෆෝන් එකට කනෙක්ට් කරගෙන තියෙනවා නම් ඒක ලේසියෙන් පහසුවෙන් ඔයාට එයාගේ ෆෝන් එක අල්ලන්නේවත් නැතුව ඉවත් කිරීමේ හැකියාව තියෙනවා. එහෙනම් අපි ගිහලා බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. අපි හිතමු දැන් ඔයාගේ WhatsApp account දෙකම මම දැන් අර කිව්ව විදිහට ඔන්න ෆෝන් දෙකේ තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ WhatsApp account එක කවුරු හරි දැන් අරගෙන තියෙන්නේ. එතකොට බලමු කොහොමද අපි මේ WhatsApp account එක එයාගේ ෆෝන් එකකින් ඉවත් කරන්නේ කියලා. ඔයාලට කරන්න තියෙන්නේ ඔයා යන්න ඕන ඔයාගේ ෆෝන් එකේ setting option එකට. settings වලට ගිහිල්ලා ඔයා මෙතනින් තෝරගන්න apps. ඔන්න apps තෝරගෙන යාළුවනේ ඔයා කරන්න මෙතනින් WhatsApp තෝරගන්න ඕන. මම WhatsApp තෝරගන්නවා. ඊට පස්සේ යාළුවනේ කරන්න ඕන ඔයා මෙන්න මෙහෙම WhatsApp තෝරගෙන ඊට පස්සේ මෙතන තියෙනවා storage කියලා. මේ storage කියන එකට ගිහිල්ලා මේ මෙතන clear data කියන එක දෙන්න යාළුවා. ඔන්න මම clear data කියන එක දීලා okay කරනවා. ඊට පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕන ඔයා යන්න ඕන ඔයාගේ ෆෝන් එකේ ඔන්න WhatsApp එකට ඔන්න මම ෆෝන් එකේ WhatsApp එකට යනවා. ඊට පස්සේ ඔයාගේ ෆෝන් එක ඔයාගේ WhatsApp account එක හදලා තියෙන ෆෝන් නම්බර් එක ඔයාට තියෙන්නේ මෙන්න මේ විදිහට ෆෝන් නම්බර් එක ඇඩ් කරන්න. ඔන්න මම ෆෝන් එක නම්බර් එක ඇඩ් කරනවා. ඒ කියන්නේ ඔයා දැන් ඔයා මේ ඇඩ් කරන්නේ ඔයාගේ WhatsApp එක තව කෙනෙක් හදාගෙන ඉන්න නැත්නම් WhatsApp එක හැක් වෙලා තියෙනවා නම් ඒ WhatsApp account එක හදාගෙන ඉන්න ෆෝන් නම්බර් එක තමයි දැන් ඔයා මේ හදන්නේ. ඔන්න මම මේ ෆෝන් නම්බර් එක මෙතන ඇඩ් කරලා හදා ගන්නවා. ස්කින් බටන් එක ප්‍රෙස් කරනවා. ඊට පස්සේ ඔයාගෙන් ෂෝ ද කියලා ෆෝන් නම්බර් එක මම ඕකේ දෙනවා. ඔන්න ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකට කෝඩ් එකක් එවි. ඔන්න ඔයාගේ WhatsApp account එකට කෝඩ් එක ආවා. WhatsApp එක ඔයාගේ ෆෝන් එකේ හදාගන්න යනකොට මෙන්න මේ වගේ මෙසේජ් එකක් යනවා. ඒ වෙනත් ෆෝන් එකක් වෙනත් ඩිවයිස් එකේ WhatsApp කනෙක්ට් කරගෙන ඉන්න කෙනාට මෙන්න මේ වගේ මෙසේජ් එකක් යනවා. එක්ක ඔයා ඕකේ දෙන්න ඕන නැත්නම් verify කියන බටන් එක ප්‍රෙස් කරන්න ඕන. ඒ කියන්නේ ඔයාගේ WhatsApp එක වෙනස් ෆෝන් එක හදාගෙන තියෙනවා නම් එයාට තමයි මේ මෙසේජ් එක යන්නේ. ඒ කියන්නේ ඔයාගේ WhatsApp එක ඔයා දැන් හදාගන්න යන්නේ. ඒ කියන්නේ ඔයාගේ WhatsApp තිබ්බේ ෆෝන් එකේ තිබුණා ඉස්සරලා. ඒක දැන් ඔයා අපව මම අර කියලා දුන්න ක්‍රමය හරහා කරගෙන දැන් ඔයාගේ WhatsApp account එක හදාගන්න යනකොට මේ මෙසේජ් එක එයාගේ ෆෝන් එකට යනවා. එතකොට එයාට මේක ඕකේ කරන්න වෙනව නැත්නම් වෙරිෆයි කරන්න වෙනව නැත්නම් මේ WhatsApp එකට ලොග් වෙන්න දෙන්නේ නැහැ එයාට. එතකොට එයා එක්ක වෙරිෆයි කියන බටන් එක ප්‍රෙස් කරන්න ඕන නැත්නම් ඕකේ කියන බටන් එක ප්‍රෙස් කරන්න. එතකොට ඔන්න යාළුවෝ වට පේනවා. එතකොට වෙන්නේ ඔන්න ආපහු නැවතත් අර WhatsApp එක අපි data clear කරන් පස්සේ එන තත්ත්වයට පත් වෙනවා. එතකොට යාළුවනේ එයාට ඒ WhatsApp එකට නැවත log වෙන්න නම් අනිවාර්යයෙන්ම verification එක කරගන්න වෙනවා. එතකොට ඔයාගේ phone number එකට තමයි මේ verification code එක එන්නේ. ඒ කියන්නේ ඔයාගේ WhatsApp account එක හදාගන්න යන්නේ. එතකොට නැවත verification එක ගන්න වෙනවා එයාට ඔයාගේ WhatsApp account එක හදාගන්න. එතකොට එයාගේ WhatsApp ඒ කියන්නේ ඔයාගේ WhatsApp account එක යාට
අදාගෙනීමේ හැකියාවක් නෑ. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එක යම් කිසි කෙනෙක් WhatsApp account එක එක්ක ෆෝන් එක හැකින් කරලා හරි නැත්නම් ඔයාගේ WhatsApp account එකේ ෆෝන් එක අරගෙන වෙරිෆිකේෂන් කෝඩ් එක අරගෙන හරි නැත්නම් යම් කිසි ක්‍රමයකින් මොනවා හරි ක්‍රමයකින් හරි WhatsApp account එක ලබාගෙන තියෙනවා නම් ඒක වට මේ ක්‍රමේ හරහා ඉවත් කරගැනීමේ හැකියාව තියෙනවා. ලේසියෙන් පාසුවෙන් මේ ක්‍රමේ හරහා ඉවත් කරගැනීමේ හැකියාව තියෙනවා. මම දැන් ඔයාලට කියලා දෙන්නම්. ඔයාගේ WhatsApp account එක කවුරු හරි ලින්ක් කරගෙන තියෙනවා. ඒ කියන්නේ මම ඉස්සලා කියලා දුන්නේ ඔයාලට ඔයාගේ WhatsApp account එක කවුරු හරි කෙලින්ම වෙරිෆිකේෂන් කෝඩ් එක අරගෙන WhatsApp account එක හදාගෙන තියෙනවා නම් ඒ කියන්නේ ෆෝන් එක හැක් කරලා නැත්නම් ෆෝන් එක වෙරිෆිකේෂන් කරගෙන හරි ඔයාගේ WhatsApp account එක කෙලින්ම විතර දාගෙන තියෙනවා නම් කොහොමද ඒක ලේසියෙන් පාසුවෙන් ඉවත් කරගන්නේ කියලා. දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද ඔයාගේ WhatsApp account එක ලින්ක් කරගෙන තියෙනවා නම් ඒ කියන්නේ ඔයාගේ WhatsApp account එක ලින්ක් ඩිවයිස් හරහා ලින්ක් කරගෙන තියෙනවා නම් කොහොමද ඒක අයින් කරගන්නේ ලේසියෙන් පහසුවෙන් ඉවත් කරගන්නේ කොහොමද කියලා. ඔය යාළුවනේ යන්න ඕන ඔයාගේ ෆෝන් එකේ මෙන්න මෙතන තියෙනවා දකුණු පැත්තේ උඩ තියෙනවා ඩොට් 3. ඒ ඩොට් 3 උඩ ක්ලික් කරලා ඔයා යන්න ඕන link devices කියලා තියෙනවා. ඒ යන්න ඕන. ඔන්න මම යනවා link devices වලට. ඊට පස්සේ ඔන්න යාළුවෝ ඔයාලට පේනවා මෙතන පල්ලේ හැදෙනවා Google Chrome එක. ඒ කියන්නේ PC එකකට Google Chrome එක හරහා මගේ WhatsApp account එක මම log කරලා තියෙන්නේ. මම log ඒ කියන්නේ link කරලා තියෙන්නේ. ඔයාලට ඒක තමයි මම මේ පල්ලෙහෙන් පේන්නේ. මම දැන් ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේක ඉවත් කරගන්නේ කියලා. ඒක link කරගත්ත එක කොහොමද ඉවත් කරගන්නේ කියලා ඔයාලට කරන්න තියෙන යාළුවනේ. මෙන්න මෙතන තියෙනවා මේ Google Chrome කියලා. අන්න ඒක ඩච් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා පෙරවට log out කියලා. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකේ link devices එක ඉවත් කරන්නත් කියලා අහනවා. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මේ log out කියන බටන් එක උඩ ටච් කරන එක. ඔන්න මම දැන් මේක log out කියන බටන් එක ටච් කරා. දැන් ඔන්න ඔයාලට පේනවා ඉවත් වෙලා ගියා. දැන් මගේ WhatsApp account එක link device එකෙන් ඉවත් වුණා. දැන් PC එකේ මගේ WhatsApp account එක පෙන්වන්නේ නැහැ. ඒ කියන්නේ link device හරහා link කරලා තිබුණ එක මම ඉවත් කරගත්තා. ඔයාලා ලේසියෙන් පාසුවෙන් මේකෙන් කරගැනීමේ හැකියාව තියෙනවා. ඔන්න යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේ තත්ත්වයක් බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන අතපොත සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා මගේ channel එකට එකතු වෙන්න. හරි යාළුවනේ නම් මේ ඔයාලට වැදගත් වෙන අලුත් වීඩියෝ එකක් ගන්න හැටි නම් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.